YouTube channel එක කරන second lesson එක. අද අපි බලමු කොහොමද Arduino board එකක් හැදියා තියෙන්නේ, අපි කොහොමද Arduino board එක use කරන්නේ කියලා. අපි දෙමු වීඩියෝ එකට. මේක තමයි Arduino board එක. අපි බලමු මේ කොටස් ටික. හරි, මේකේ මැද තියෙන්නේ මේක තමයි mic control එක. 3 Atmega 328P mic control එක තියෙන්නේ. වෙන mic control එකක් කියන්නේ mic control එකක තියෙන්නේ MCU. ඒක හැදලා තියෙන්නේ RAM එක, ROM එකයි, input output එකයි, MPU එකයි. ඉගෙන microprocessor එකක්. හරි, ඊට පස්සේ මෙතන තියෙනවා USB port එකක් තියෙනවා. ඒකට තමයි අපි Arduino board එකේ USB cable එක plug කරන්නේ. ඊට පස්සේ power input එක. ඒකට තමයි Arduino board එකේ power එක දෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා 3.3 volt input pin එකක් තියෙනවා. power input pin එකක්. මෙතන 5 volt output pin එකක් තියෙනවා. එකකින් අපිට 5 volt output pin එක අපිට අපේ මක්කලි sensor එකගෙන එහෙම power එක ගන්න පුළුවන් Arduino board එකේ. මේ GND pin එක. මේ power input එක අපිට power එක දෙන්න පුළුවන් Arduino board එකට power input එකට ground එක මේක ගාලා ඊට පස්සේ GND pin එකට දීලා ඊට පස්සේ ඉන්නේ analog pins. Arduino board එකේ digital analog කියලා pin වර්ග දෙකක් තියෙනවා. මේ තියෙන digital pins ටික, මේ පැත්තේ තියෙන digital pins ටික, මේ තියෙන analog pins ටික. ඊට පස්සේ මෙතන තියෙනවා TX RX pins එක. ඒක අපි ඉස්සරහට කතා කරමු. මෙතන PWM pins තියෙන මේ ටික. අපි ඒකට ඉස්සරහට කතා කරමු. මෙතන තියෙනවා GND pin එක. ඊට පස්සේ මෙතන තියෙනවා එක බිංදුව, ඒ කියන්නේ ඒ ටික තියෙනවා 13 වෙනකන් තියෙනවා. ඒක ප්ලග් කරන්න පුළුවන් අපිට. ඊට පස්සේ මෙතන තියෙන RX TX LED දෙක. ඒත් අපි ඉස්සර කතා කරමු. ඊට පස්සේ මෙතන තියෙනවා reset switch එක. ඒ කියන්නේ අපිට board එක reset කරන්න ඕන නම් මේ switch එක ඔබලා reset කරගන්න පුළුවන්. මේක තමයි Arduino board එක. ඒ කියන්නේ Arduino board එක. Arduino Uno board එක. digital pins mods තියෙනවා. ඊට පස්සේ digital pins තියෙනවා. ඒක හැදෙනවා. ඒක තියෙනවා input output කියලා කොටස් දෙකක්. ඊට පස්සේ අපි බලමු කොහොමද අපි Arduino IDE එකෙන් වැඩ කරගන්නේ කියලා. ඔයාලා දැන් ඕපන් කරගන්න Arduino IDE එක. මම දැන් මෙහෙම ඕපන් කරගන්නවා. හරි, ඕපන් වුණා. මේකේ ෆයිල් කියලා තියෙන තැනක් උඩ තියෙනවා. ෆයිල් කියන තැන තියෙනවා new කියන තැනක් තියෙනවා. ඒකෙන් අපිට රොතයක් ඕපන් කරගන්න පුළුවන්. තාඩ මෙතන තියෙන examples කියලා. ආඩ මෙතන codes වලට example ගන්න පුළුවන්. මෙතන basic වලට ගිහලා මෙතන අපි example එකක් දාන්න බලමු. ඒ blink කියන එක ගන්න බලමු. blink එකට ගියාම මේගොල්ලෝ code එක තියෙනවා. මේ තියෙන ඒගොල්ලෝ ඒක දෙනවා example එකක්. examples වල ගියාම ඊට පස්සේ ඔයාලට මෙතන save කරගන්න පුළුවන්. save දීලා ඊට පස්සේ හරි, ඊට පස්සේ මෙතන edit තියෙනවා. ඔයාලට cut කරගන්න පුළුවන්, copy කරගන්න පුළුවන්. ඒක ගොඩක් වැදගත් program කරනකොට. copy කරන Ctrl C, ඒ කියන්නේ keyboard shortcut තිබ්බම අපිට lazy මේක ගොඩක් කරගන්න. copy Ctrl C, paste Ctrl V. ඊට පස්සේ හරි, ඊට පස්සේ මෙතන front size එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ sketch කියන එකේ all libraries තියෙනවා ඉස්සරට. ඒක ඕන වෙනවා. manage libraries වල ගිහලා manage කරගන්න පුළුවන්. library set කරගන්න පුළුවන්. tools. ඊට පස්සේ මෙතන අපිට board එක select කරගන්න පුළුවන්. මොකද්ද board එක කියලා. ඊට පස්සේ අපිට මෙතනින් select කරන්න ඕනේ port එක.
දැන් අපි ප්ලග් කරාට පස්සේ මෙතන තියෙනවා පෝට් එක සිලෙක්ට් කරන්න තියෙනවා. පෝට් එක තමයි අපිට මෙතන සිලෙක්ට් කරන්න වෙන්නේ. අපි මේ දෙක අනිවාර්යෙන් බලන්න ඕනේ. කෝඩ් අප්ලෝඩ් කරන කලින් නැත්නම් එරර් මෙසේජ් එකක් එනවා. මෙතන serial monitor එක ඒක වුණා මොකක් හරි අපිට මේ දැන් අපිට ඉන්පුට් එකක් ගන්නවත් යන මොකක් හරි සෙන්සර් එකකින් එන ඒක ඩිටෙක්ට් කරගෙන ආපහු අපිට ගන්න ඕන නම් serial monitor එක අපිට ඕපන් කරන්න ඕනේ. ඊළඟට auto format අපි දැන් ටයිප් කරගෙන ගිහලා ඒ කියන්නේ කිසි පිළිවෙලක් නැත්නම් CTR T කියමුම auto format වෙනවා. කෙනෙක් ලස්සනට හැදෙනවා ආපහු. හරි එච්චරයි. ඔයාලට මේක අප්ලෝඩ් කරගන්න ඕන නම් මෙතන අප්ලෝඩ් බටන් එකේ තියෙනවා මේ පැත්තට ඉරක් තියෙනවා. ඒක අප්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට වෙරිෆයි කරගන්න ඕන. ඒක කරන්න ඕනේ. අපි කොහොමත් ඒක වෙරිෆයි කරලා තමයි අපි අප්ලෝඩ් කරන්නේ. හරි දැන් අපි බලමු ප්‍රෝග්‍රෑම් කරනකොට බේසික් C++ වල ඉගෙන ගන්න තියෙනවා. ඒ ඉගෙන ගන්න තියෙන ඕන දේවල්. මෙතන void setup එක. void setup එකේ තියෙන්නේ අපි pin ටික output කරගන්න පුළුවන් input කරගන්න පුළුවන්. void setup එකේදී code එක ලිව්වොත් එහෙම ඒක ඇතුලේ මම example එකක් විදිහට blink වෙන code එක මෙහෙම කරනවා. මෙහා අපි output කරගන්න ඕනේ pins ටික. pin mod 1 දෙන්න 1 අර pins වලින් මොන pin එකටද pin කලේ කියලා තමයි මේ pin එකේ number එක තමයි මෙතන දෙන්න ඕනේ output. හරි මෙහෙම තමයි තියෙන්න ඕනේ නැත්නම් error එකක් එනවා. අපි මේක අයින් කරලා බලමු මොකක් කරලා error එක කොහොමද දෙන්නේ කියලා බලන්න. හරි දැන් ඔයාලට මෙතන error එකක් එනවා පේන්නේ නැති. මෙතන error එකක් ඇවිත් තියෙන්නේ. එහෙම error එකක් එනවා. ඒ කියන්නේ හරි දැන් ඔයාලට පේනවා මෙතන error එකක් ඇවිත් තියෙන්නේ. අපිට මෙතන change කරගන්න පුළුවන් input output ඒ ටික change කරගන්න පුළුවන්. හරි. දැන් අපි මේක දාමු. sorry. හරි. code එක දාමු. මේ ඊට පස්සේ void loop වල ඉන්න අපි මොකක් හරි එකක් වෙන්න ප්‍රෝග්‍රෑම් එකක් programmable device එකකට මොනවද දෙනකොට void loop එකෙන් එන්නේ ඒ කියන්නේ මෙහෙමයි. දැන් එක ප්‍රෝග්‍රෑම් එකක් දුන්නාට පස්සේ ප්‍රෝග්‍රෑම් එක ඉවරයි. ඊට පස්සේ ආයෙත් ඒක ආව මුලට එනවා. blink වෙන එක දුන්නොත් එහෙම දෙන්න. digital write 1 hi දෙන්න ඕනේ. ඒ කියන්නේ ඒක වැඩ කරන්න ඕනේ. hi sorry. හරි hi දුන්නා. ඊට පස්සේ මේක ඉවරනට පස්සේ මොකක් ඩිලේ එකක් තියෙන්න බෑ. ඩිලේ එකට වෙන්න දෙන්න ඕනේ. කොච්චර මිනිත්ස් ගන්න දීලා දෙන්න ඕනේ ඩිලේ. අර අපි දැන් 1 minute කියලා. හරි. ඊට පස්සේ ආයෙත් මේක off වෙන්න බෑ. මේ ඩිලේ එකෙන් පස්සේ ආව මේක off වෙන්න බෑ. එතකොට blink වෙන්නේ. ආයෙ දෙන්න ඕනේ. digital write 1 low කියලා. හරි. දැන් ආයෙ දෙන්න ඕනේ ඩිලේ එක. හරි. දැන් මේ කෝඩ් එක අපි දුන්නාට පස්සේ මේ කෝඩ් එක ආපහු දැන් මේ කෝඩ් එක දැන් පත්තු වෙනවා. චුට්ටක් කියලා ඉන්නවා. ඔෆ් වෙන. පත්තු වෙලා තියෙන චුට්ටක් කියලා විනාඩියක් තියෙනවා. ඊට පස්සේ ආයෙ ඔෆ් වෙනවා. තප්පරයි. sorry. ඊට පස්සේ ආයෙත් ඔෆ් වෙනවා. ආයෙ තප්පර තිබුණා ආයෙ මේකේ තියෙන මුලට එනවා. දැන් මේ කෝඩ් එක මේ void setup එකට තිබ්බොත් එහෙනම් void setup වල තියෙන්නේ මේ කෝඩ් එක මෙතන ආපහු ඔෆ් වුණාට පස්සේ ආයෙ උඩට එන්නේ. ඒක මෙතන rotate වෙනවා. ඒ කියන්නේ මේ කෝඩ් එක ආපහු එනවා. අපි මේ example එක දෙක Tinkercad එකෙන් open කරලා බලමු. මේ කෝඩ් එකම මේක practically කරමු ඉස්සරට වීඩියෝ එක මෙයා කරලා on කරලා පෙන්නනවා. Tinkercad එකෙන් දැන් කරමු. හරි. දැන් අපි හදාගමු මේකේ diagram එක. අපිට මුලින්ම Arduino board එකක් ඕනේ.
මෙතන තියෙන Arduino board එක. හරි. මම ඉස්සරහට මේ බ්‍රෙඩ් බෝඩ් එක ගැන වීඩියෝ එකක් කරන්නම් කොහොමද පින්ස් තියෙන්නේ කියලා ඒකේ. ඒක නැතුව අපි දැන් කරමු. ගොන්න. හරි. දැන් අපි LED එක ගමු. resistor එකක් ඕනේ. resistor එක හරි. අපිට මේ wires කරනකොට wires වල colors change කරන්න පුළුවන් මෙතනින්. අපි ගමු black color එක. ඊළඟට මෙතන LED එක color change කරගන්න පුළුවන්. මම blue දුන්නා. හරි. දැන් අපි යමු code එකට. දැන් අපි code එක paste කරගමු. මම paste වුණා. මෙතන pin එක මන් දිලා තියෙන මෙතන 13 ඉඳ මම 13 දෙනවා. හරි. දැන් අපි start simulation කරමු. right. හරි. මෙතන copy කරගන්න අමතක කරා මෙතන. හරි. රේගක් ආවා. හරි. දැන් අපි start simulation කරමු. දැන් ඔයාලට පේනවා මෙතන blink වෙනවා. ඔයාලට මම delay time එක change කරගන්න පුළුවන්. අපි දැන් තප්පරයක්, ඒ කියන්නේ තප්පර භාගයක් දෙමු. හරි. 5. හරි. දැන් code එක run කරමු. දැන් ඔයාලට පේනවා මෙතන blink වෙනවා. color එක පේන change කරගන්නවා. ඔයාලට පේනවා මෙතන blink වෙනවා. හරි අපි ඉස්සර code එක type කරන හැටි බලමු. ඊට පස්සේ Tinkercad එකෙන් වැඩ කරනකොට Tinkercad එකේ මෙතනින් මේ basic අපිට අවශ්‍ය commands ටික තියෙන්නේ. ඊට පස්සේ මෙතන low all දුන්නාම තියෙනවා ඔක්කොම ටික එනවා. මේ තියෙන්නේ මේ වගේ ගොඩක් එනවා. ඊට පස්සේ මේ මෙතනින් එන්නේ undo, ඒ කියන්නේ back වෙනවා. හරි. මෙතන අපි start simulation දීලා code එක run කරගන්න පුළුවන්. ඒ කියන්නේ code එක මෙතන අපි type කරගන්න පුළුවන්. මෙතන මොකද්ද board එක කියලා select කරගන්න ඕනේ. yes. right. ඊට පස්සේ ඔයාලා මෙතන marker එක ගත්තට පස්සේ ගන්නකොට මෙතනට ඇදගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ මෙතනින් mouse එක තියලා cursor එක තියලා මෙතන ඇදගෙන ඉන්න ඕනේ. ඒතර තමයි ඉන්නේ. දැන් ඔයාලා මේක අයින් කරගන්න ඕන නම් එතන තියෙන bin එක තියෙනවා ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ wires ගන්නකොට ගන්න ඕනේ. ඒ කියන්නේ මෙතන ඒ කියන්නේ මෙතනින් cursor එක තියලා වෙන තැනකට මෙහෙම අදින්න ඕනේ pin එකට. හරි. හරි. අපි ඉස්සරට කතා කරමු ultrasonic sensors, soil moisture sensors, push buttons වල ගැන කතා කරමු. හරි. අද මේ වීඩියෝ එක ඉවර කරමු. ඉස්සරට අලුත් වීඩියෝ එකක් ගේන්නම්. මගේ වීඩියෝස් වලට subscribe කරන්න. මේ කියන Arduino ගැන ගොඩක් හැමතිස්සෙම කියන ආපු අලුතෙන් දේවල් එනවා. මාත් දන්න දේවල් තියෙන්න පුළුවන්. මොකද comment section එකේ දාන්න. වීඩියෝ එක කැමති නම් like එකක් දාන්න. අද අපි වීඩියෝ එක ඉවර කරමු. හරි.